මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ පික්චර් එකක් සහ වීඩියෝ දෙකක් තියෙනකොට මේ තුන ලින්ක් කරගන්නේ කොහොමද කියලා. මේ තුන ලින්ක් කරගන්න අවශ්‍ය පිළිවෙලටම අපි ටයිම් ලයින් එකට මුලින්ම දාගන්නවා. අපි හිතමුකෝ මුලින්ම අපිට ඕන මෙන්න මේ වීඩියෝ එක ඉස්සල්ලාම තියෙන්න. ඒක නිසා අපි මේ වීඩියෝ එක ගෙනල්ලා මෙන්න මේ විදිහට ටයිම් ලයින් එකට අතාරිනවා. ඊට පස්සේ අපිට ඕන පික්චර් එක තියෙන්න. ඒක නිසා අපි පික්චර් එක මෙන්න මේ විදිහට ගෙනල්ලා හරියටම මේ වීඩියෝ එක ඉවර වෙන තැනට ගෙනල්ලා එතනින් අතාරිනවා. ඊට පස්සේ අපි තුන්වෙනි එක ගෙනල්ලා අතාරින්න කලින් මේ නිල් පාට ඉර පික්චර් එක ළඟට ගෙනල්ලා ඊට පස්සේ දැන් ඔයාලට පේනවා මේ පික්චර් එක ළඟට අපිට ගන්නත් අමාරුයි මොකද මේක පේන්නේ නැති නිසා හරියට. එහෙම වුණොත් අපි මේ නිල් පාට ඉර පික්චර් එක තියෙන ළඟට ගෙනල්ලා ඊට පස්සේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ලේයර් එක පොඩ්ඩක් විශාල කරගමු. නැත්නම් අපිට තුන්වෙනි වීඩියෝ එක දාන්න බැරුව යනවා. ඒක නිසා මේ විදිහට විශාල කරගෙන දැන් අපි ඊළඟ වීඩියෝ එක ක්ලික් කරගෙන ගෙනල්ලා මෙන්න මේ විදිහට පික්චර් එක ඉවර වෙන තැනින් අතාරිනවා. රයිට් දැන් අපිට බලා ගන්න පුළුවන් වීඩියෝස් දෙක සහ පික්චර් එක මෙන්න මේ විදිහට ලස්සනට මර්ජ් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඉන් එකයි වීඩියෝ එක ඉවර වෙන තැනින් අවුට් එකයි සිලෙක්ට් කරලා render into out කරලා sequence render into out දීලා ඊට පස්සේ අපිට අවශ්‍ය තැනකට වීඩියෝ එක සේව් කරලා එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් මේ විදිහට තමයි පික්චර් එකක් සහ වීඩියෝස් දෙකක් තිබ්බොත් අපි ඒ ටික ලින්ක් කරලා වීඩියෝ එකක් හදාගන්නේ. මෙතන ඇත්තටම පික්චර්ස් එකක් නෙමෙයි දෙක තුනක් වුණත් තියෙන්න පුළුවන්. ඔයාලට මේ පික්චර් එක ඕන නම් මේ විදිහට ගෙනල්ලා වීඩියෝ එක අගට දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ තුනම මේ විදිහට සිලෙක්ට් කරලා ටිකක් විතර දකුණු පැත්තට ගෙනihin තියලා ඊට පස්සේ මේ පික්චර් එක ගෙනල්ලා මුලට දාලා දැන් මුලට දැම්මට වට පේනවා මේක තිබුණට පේන්නේ නැහැ. මොකද පික්චර් එක කුඩයිනේ. ඒකේ තියෙන දුර ප්‍රමාණය. ඒක නිසා තමයි පේන්නේ නැත්තේ. එහෙම පෙවුන් නැත්තම් ඔයා මෙතන පික්චර් එක ඇවිල්ලා නැහැ කියලා හිතන්න එපා. මේ නිල් පාට ඉර තියෙනවනේ. මේ නිල් පාට ඉර මුලටම ගෙනල්ලා පටන් ගන්න තැනටම ගෙනල්ලා දැන් මේ පටන් ගන්න තැනටම ගෙනාවට පස්සෙත් ඔයාලට පේනවා ස්ක්‍රීන් එකේ ප්‍රීවිව් එක පෙන්නනවා පික්චර් එක තියෙනවා කියලා. මම මේ නිල් පාටේට මේ පැත්තට දකුණු පැත්තට ගෙනියනවා. එතකොට ස්ක්‍රීන් එක කළු වෙනවා. මම නැවත ස්ටාර්ට් එකට ගියදී ඔයාලට පේනවා මෙතන පික්චර් එකක් පෙන්නනවා. ඒ කියන්නේ මේ ස්ටාර්ටින් එකට පික්චර් එක ඇවිල්ලා තියෙන්නේ අපිට පෙවුන්නේ නැති වුණාට. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මේ පටන් ගන්න තැනට ගෙනල්ලා ප්ලස් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් පික්චර් එක මෙතන තියෙනවා කියලා. දැන් අනිත් සෙට් එක ලං කරන්න නම් අපි කරන්න ඕනේ මේ ලේයර් එක පොඩ්ඩක් උඩා කරගන්නවා අනිත් එක අපිට පේනකන්. ඒ අකුර ප්‍රෙස් කරා ඊට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් ළඟට ගේනවා. පික්චර් එකටම අපි ලින්ක් කරන්න යන්නේ නැහැ. මොකද පික්චර් එක අපිට පේන්නේ නැති නිසා. දැන් අපි මේ නිල් පාට ඉර පොඩ්ඩක් විතර මේ දකුණු පැත්තට ගෙනල්ලා ඊට පස්සේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ටිකක් විශාල කරගන්නවා. right දැන් අපිට පික්චර් එකයි මේකයි දෙකම පේනවා. ඒක නිසා අපි නැවත මෙන්න මේ විදිහට ගෙනල්ලා ඊට පස්සේ පික්චර් එක ළඟට ආවට පස්සේ මවුස් එක අතාරිනවා. නැවත අපි මවුස් එක තිබ්බ තත්ත්වයට පත් කරගන්න V අකුර ප්‍රෙස් කරනවා. දැන් අපි මේ ලේයර් එක නැවත කුඩා කරගෙන සම්පූර්ණ පේන හැටි බලමු. රයිට් මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඊට පස්සේ අපිට ඉන් එකයි අවුට් එකයි දීලා එක්ස්පෝර්ට් කරගන්නත් පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.